මම අද මාළු බිස්ටෙක් එකක් දාන්න කියලා තමයි හදන්නේ. මේ කටු අයින් කරලා තමයි මම මේ මාළු කපාගෙන තියෙන්නේ. මාළු බිස්ටෙක් එකක් දාලා බලමු කොහොමද කියලා. මම පළමුවෙන්ම විනාගිරි ටිකක් එකතු කරගන්නවා. විනාගිරි තමයි එකතු කරගත්තේ. කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ලුණු කුඩු ගම්බිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. වැඩිපුර ටිකක් ගම්බිරිස් කුඩු එකතු කරගන්නවා. දැන් අපි හොඳට කලවම් කරගමු. අපි දැන් විනාඩි 10ක් විතර හොඳට හරි ලුණු ඇඹුල් අල්ල ගන්න තියාගෙන තියෙනවා. ටිකක් වෙලා විනාඩි 10ක් විතර තියලා ලුණු ගෙඩි දෙකක් අරන් තියෙනවා. බී ලුණු මාළු මිරිස් කරල් 3ක් අරන් තියෙනවා. බෙල් පේපර් ගෙඩි එකක් කරලා තියෙනවා. අපි දැන් කපා ගමු ලුණු ටික. අපි දැන් අබ ටිකක් කුඩු කරගමු. විනාගිරි ටිකක් එකතු කරලා කුඩු කරගමු අපි අබ ටික. අපි දැන් වතුර ටිකකුත් එකතු කරගෙන ක්‍රීම් එකක් වගේ හදා ගන්නවා. මේ අපේ අබ ක්‍රීම් එක. ඔන්න දැන් අපි අබ ක්‍රීම් එකත් එකතු කරගමු අපේ මාළු ටිකට. ඔන්න දැන් මම අරගෙන තියෙනවා එනසල් කරල් 3ක් කරන් තියෙනවා. කරාබු නැටි 2ක් කරන් තියෙනවා. කුරුඳු පොත් කෑල්ලක් අරන් තියෙනවා. ඒක අපි ඔක්කොම කුඩු කරගමු. ඔන්න බලන්න මම ලුණු රවුමට කපා ගත්තා. තව සුදු ලුණු ටිකක් පොඩි කරගත්තා. හීනියට ටිකක් ලුණු ටිකක් කපා ගත්තා. දැන් අපි අපේ මාළු ටික තෙල් දාගමු. අපේ මිරිස් කරල් ටිකත් මම මේ වගේ කපා ගත්තා මේ වගේ. තෙල් පොඩ්ඩක් දාගන්නවා. ඔන්න දැන් අපි මාළු ටික එකතු කරගමු.
ඔන්න බලන්න අපේ මාළු එක දැන් තැම්බෙනවා හොඳට සුවඳ වෙනවා. මම දැන් අල ගෙඩියකුත් කපලා ලොකුවට එකතු කර ගන්නවා අපේ මාළු එකට. ඔන්න දැන් අපේ මාළු හොඳට ඉදිලා තියෙන්නේ, අලත් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි ලුණු එකතු කරගමු. දැන් හොඳට අපේ මිරිස් කරට්ටේ තැවරෙන්න කලවම් කරගමු. ලුණු ටිකත් අපි එකතු කරගමු මේ වගේ. ඔන්න අපේ හත්තිය පිරෙන්නවා තියෙනවා ඔන්න. දැන් අපි හොඳට කලවම් කරගන්න ඕනේ. ඔන්න අපේ මාළු බිස්කට් එක දැන් හරි ගිහින් තියෙන්නේ හොඳට. තව චූට්ටක් යන්තම් ගින්දරේ තැම්බෙන්න ඕනේ. යන්තම් ගොඩාක් වෙලා තියාගන්න එපා. මොකද මිරිස් වල එහෙම පාට වෙනස් වෙන්නේ නැති වෙන්න ගන්න ඕනේ. ඔයගොල්ලෝ ඉතින් මස් බිස්ටෙක් දානවා, චිකන් බිස්ටෙක් දානවා. මම දැන් ඉතින් මාළු බිස්ටෙක් දානවද දන්නේ නැහැ. ඉතින් මට හිතිච්ච හන්ද තමයි මම මේ විදිහට හැදුවේ. ඔයගොල්ලොත් හදලා කාලා බලන්න, සමහර විට හොඳ ඇති. මමත් මේ ඉස්සෙල්ලම සැරේ තමයි හැදුවේ. විකමට මට හිතිච්ච හන්ද. හොඳයි ඉතින් සෑම දිනාටම තෙරුවන් සරණයි. ඔන්න බලන්න අපේ ඩෙවෙල් එක රසට හදාගත්තා.